ඔයාට පට්ටම පට්ට අඩුවට අද අරන් ආවා වයිට් ෆ්‍රොක්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1700යි. මේකේ මැටීරියල් එක වෙන්නේ සොෆ්ට් ලිනන්. මේක ඩේලි යූස් කරන්න පුළුවන්, ඔයාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකේ කලර්ස් හතරක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන බ්ලැක් කලර් එක බලන්න මේකේ ක්වොලිටි එක කොහොමද කියලා. මාරම විදියට මාර ලස්සනයි. මේකේ ෆැබ්‍රික් එක වෙන්නේ සොෆ්ට් ලිනන්. ලිනන් වලින් බලන්න මාරම විදියට මාර ලස්සනට ඇවිල්ලා තියෙනවා. මාර ලුක් එකක් තියෙනවා. මෙන්න මේක ඔයාලා ඩේලි යූස් කරන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දාඩිය දාන්නේ නැහැ. සොෆ්ට් ලිනන් කියන්නේ ගොඩක් කොටන් ගතිය වැඩි මැටීරියල් එක. බලන්න මේකේ ලස්සන කොහොමද කියලා බලන්න, ලුක් එක කොහොමද කියලා, ඒ වගේම ක්වොලිටි එක කොහොමද ෆැබ්‍රික් එකේ. මෙන්න මේ විදියට තමයි ඩ්‍රෙස් එක තියෙන්නේ. මෙන්න මේ තරම් විදියට දිගට තියෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතනින් පටි දෙකක් තියෙනවා ගැට ගහ ගන්න. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් ආවොත් මෙතනින් සයිස් එක වෙනත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්, ලොකුයි පොඩි නම්. මෙන්න මෙතනින් සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ පටි දෙකක් හරහා ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට කරගන්න. මේ පිටිපස්සේ බැක් එකෙන් මේක ස්ට්‍රෙච් වෙනවා. ඔයාලට මේක ගැදර් කරගන්න පුළුවන්. ස්ට්‍රෙච් වෙනවා, ස්ට්‍රෙචබල් තියෙන්නේ. ඊට පස්සේ ෆ්‍රන්ට් එකෙන් මේක ස්ට්‍රෙච් වෙන්නේ නැහැ. ඒ විදියට තමයි මේක ෆැබ්‍රික් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න බලන්න මේක ඩිසයින් වෙලා තියෙන්නේ මෙන්න මේ විදියට. මේක බැක් එකෙන් මේ ස්ට්‍රෙච් වෙනවා. ඊට පස්සේ ෆ්‍රන්ට් එකෙන් ස්ට්‍රෙච් වෙන්නේ නැහැ. මෙන්න බලන්න මාර ලස්සනයි. මේක බැක් එක, මේක ෆ්‍රන්ට් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක සයිසස් තියෙන්නේ large, XL, double XL කියන සයිසස් විතරයි තියෙන්නේ. මේක බලන්න ස්ලීව් එක, ස්ලීව් එකේ පෆ් ස්ලීව් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් පෆ් ස්ලීව් එකක් තියෙන්නේ. මාර ලස්සනයි. චූටි පෆ් එකක් තියෙන්නේ. පුංචි පෆ් එකක්, ලොකු පෆ් එකක් නෙමේ, පොඩි පෆ් ස්ලීව් එකක් තියෙන්නේ. මෙන්න බලන්න අනිත් පැත්තෙත් ඒ විදිහටම තියෙනවා. බලන්න මෙන්න මේකේ වේස්ට් එකේ මෙන්න මේ වගේ ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. මේ අර ඒ ෆැබ්‍රික් එකෙන්ම සයිඩ් එකට තමයි ඒකේ ෆැබ්‍රික් එක ඇවිල්ලා තියෙන්නේ. මෙන්න බලන්න මාර ලස්සනයි ඒකේ ඩිසයින් එක. ඔන්න ඔය විදියට ඩිසයින් එක තියෙන්නේ. මෙන්න මේක ඔයාලට ගන්න පුළුවන්. රුපියල් 1700යි වෙන්නේ. ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. මුලින්ම මම පෙන්නුවේ බ්ලැක් කලර් එක, දැන් පෙන්වන්නේ ග්‍රීන් කලර් එක. බලමු ග්‍රීන් කලර් එක කොහොමද කියලා බලන්න. මේ තියෙන ග්‍රීන් කලර් එක, ඒකේ ක්වොලිටි එක බලන්න කොහොමද ක්වොලිටි එක කියලා. මාර ලස්සනයි. ලස්සනටම ආයෙත් ඉතින් තියෙනවා, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේක ඩේලි යූස් කරන්න පුළුවන්. මතක තියාගන්න මේක ඩේලි යූස් කරන්න පුළුවන්. මේක සොෆ්ට් ලිනන් ෆැබ්‍රික් එකක් ඇවිල්ලා තියෙන මාර ලස්සනයි. මෙන්න මේක තමයි ග්‍රීන් කලර් එක. ඊට පස්සේ බලමු මොනවද කලර් එක කියලා. ලස්සනම ලස්සන බ්‍රවුන් කලර් එක තියෙනවා. මේ තියෙන බ්‍රවුන් කලර් එක මෙන්න මේ විදියට ඔයාලට කියන්න බැරි මෙන්න මේ විදියට පුංචි ෆ්ලෙයාර් එකක් යනවා මේකේ. ඒ ලයින් එකක් නෙමෙයි, නිකන් නෝමල් පොංචි මේ වගේ පොංචි ෆ්ලෙයාර් එකක් යනවා මේ පිටිපස්ස. මේකෙන් මෙන්න මේ වගේ ෆ්ලෙයාර් එකක් යනවා. මං ඔයාලට ඩිසයින් එක දාලා තියෙන ඒ විදිහටම. ඊට පස්සේ මෙන්න මේක තියෙනවා බ්‍රවුන් කලර් එක. බලන්න බ්‍රවුන් එක කොහොමද ක්වොලිටි එක කියලා. මාරම ලස්සනයි. මේක ඩේලි යූස් කරන්න නම් අනිවාර්යයෙන්ම පුළුවන්. සොෆ්ට් ලිනන් එන්නේ මැටීරියල් එක බලන්න කොච්චර ක්වොලිටිද කියලා. මේ තියෙන මං ඔයාලට පෙන්නුවේ බ්‍රවුන් එක. ඊට පස්සේ තියෙනවා රෙඩ් කලර් එකක්. බලන්න මේ රෙඩ් කලර් එක කොහොමද කලර් එක කියලා. මාර ලස්සනයි. මාරම විදියට ෆිනිෂ් වෙලා තියෙනවා. බලන්න කොහොමද කොටන් එක ගැටි වැඩියෙන් තමයි සොෆ්ට් ලිනන් එන්නේ. මේ තියෙන රෙඩ් කලර් එක ඕඩර් කරන්න ඕන විදිහ තමයි මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඒ වගේම මම සයිස් චාට් එකත් අන්තිමට දාලා තියෙනවා. සයිස් එකත් බලන්න. බලලා මෙන්න මේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න. ස්ක්‍රීන්ෂොට් එකත් එක්කම නමයි ගමයි ඇඩ්‍රස් එකයි දාලා මේක සෙන්ඩ් කරන්න. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1700යි.